මම ඉංග්‍රීසි වලින් කියනවා ඔයාගේ මං ඉංග්‍රීසි ඇල්ෆබෙට් එකේ කියනවා. ඔයාගේ නම පටන් ගන්න අකුර ළඟදී ඔයාට පුළුවන් ද රතු පාට ස්පයික් එකක් දෙන්න. මං කියන දේ තේරුණා නම් ඔයා දැන් මේක අතාරින්න. මේක හැම වෙලේම අල්ලන්න ලෑස්ති වෙන්න එපා. අතාරින්න. අතාරින්න. ආතල් කුඩු වෙලා. අඩෝ උඹලට තේරෙන්නේ නැද්ද බං මං මේ කියන දේ? මේ මේක අපිට තේරෙනවා. අඩෝ ස්ට්‍රේට් අපිට තේරෙනවා. අපිට තේරෙනවද ගෙදර අරන් යනවා කියලා? මටත් හොඳටම නෑ මම කියලා මට ගෙදර ඉන්නට මදි වෙලාද? නෑ මං කියලා ඉඳගත්තේ මාත් එක්ක ගෙදර යන්න බෑ. මෙතන භූමියෙන් එළියට එන්න බෑ. මෙතන ඉන්න තුරා ඒ පාර එක අල්ලන්න නැතුව ඉන්නවා බං. හරි. දැන් ඊළඟට මම දැන් ඇල්ෆබෙට් එක කියන් යනවා. ඔයාගේ නම එන තැනදී ඔයා මට ස්පාක් එකක් දෙන්න ඕනේ. මම මේ කියන දේ ඔයාට තේරුණා නම් රතු පාට වෙන්න ස්පාක් කරන්න. ඔයා රතු පාට වෙන්න. පික්මි එයිද මෙතනට? චොපර් එකක් දාපන්. බත් එල්ලිය. බත් එල්ලිය. ඔව් කොහොමද එල්ලිය? මොකක් හරි. එන්න එපා මා. මේ මොකද බං අර? ඊළඟට මොකද වුනේ කියලා දැනගන්න ඕන නම් දැන්ම එන්න YouTube එකට ඇවිල්ලා මේ තියෙන විදිහට ෆගැන්ඩ කියලා සර්ච් කරලා සම්පූර්ණ වීඩියෝව YouTube එකෙන් බලන්න..